දේ අයිබෝන් සිළු දෙනාටම ළමයි ඔයගලන්ට සර් ඇහෙනවද කියන්න? ඔව් සර්. හරිනේ හා රයේෂාන්. හරි සර්. හරිනේ ඇහෙනව නේද? හරි අපි වැඩ ටික පටන් ගමු. එතකොට මෙහෙමයි. හරිද? ඔයගොල්ලන්ගේ අද මම පටන් ගන්නේ දෙවෙනි පාඩම. පැහැදිලිද? පළවෙනි පාඩම නෙමේ. පළවෙනි පාඩමේ වැඩ ටික කරන්න ටියුට් එක ඕනේ. සර් ටියුට් එක හදලා තියෙන්නේ. මම ටියුට් එක දාන්නම් ගෲප් එකට අද පන්ති ඉවරුනහම ඒක print out එකක් ගන්න. පැහැදිලිද? ඊට පස්සේ අපි ලබන සතියේ පළවෙනි පාඩම කරමු. පැහැදිලිද? ඒක අර රූප වර්ගයක් අඳින්න එහෙම තියෙනවා. එතකොට ඒකට ටියුට් එකේම තමයි මේ වැඩ ටික කරන්න තියෙන්නේ. ඒක පහසුයි. පැහැදිලිද? ඒ නිසා අද අපි දෙවෙනි පාඩම පටන් ගමු. මම ඔයාලට ඔය A4 කොළ එහෙම ගන්න කිව්වනේ. A4 කොළේ කතුර ගම් මේ ටික ඔහොමම තියාගන්න. අපි මේ වැඩ ටික ලබන සතියේ කරමු. ඒ රූප කපලා අලවන්න එහෙම තියෙනවා. ඊට පස්සේ රූප අඳින්න කරන්න තියෙනවා. ඒවා ටියුට් එකේම අඳින්න තියෙන්නේ. එතකොට ඒ නිසා මේ පළවෙනි පාඩම ලබන සතියේ කරමු. අද දෙවෙනි පාඩම පටන් ගමු. හරි. පුතේ ලියා ගන්නකො මාතෘකාව කුලක කියලා. දෙවෙනි පාඩම කුලක. හරිම ලේසි චූටි පාඩමක්. ලියා ගන්න කුලක. හරි දෙවෙනි පාඩම ලියා ගන්න මාතෘකාව කුලක. හරි අහගන්නකො කුලක. කුලකයක් කියන්නේ මොකක්ද කියලා කියලා දෙන්න. හරි නේද? හරි මම අහනවට උත්තර දෙන්න ඕනේ. මම අහනවට උත්තර ටික දෙන්න ඕනේ. මයික් එක ඔන් කරලා කතා කරන්න නැතුව ඉන්න බෑ. කතා කරන්න ඕනේ. හරි මම අහනවා මෙන්න මෙහෙම ප්‍රශ්නයක්. මම කියනවා බිඳුවත් 10ත් අතර ඔත්තේ සංඛ්‍යා. මට කියන්න මොනවද කියලා? බිඳුවත් 10ත් අතර ඔත්තේ සංඛ්‍යා මොනවද කියන්නේ? මොනවද බිඳුව? 4 6 8 ඒ කිව්වේ ඔත්තේ සංඛ්‍යා නෙමෙයි. 3 5 3 5 9 7 අන්න හරි 1 3 5 7 9. එතකොට ඔත්තේ සංඛ්‍යා කිව්වේ පුතේ දෙකෙන් බෙදුවාම එකක් ඉතිරි වෙන ඒවා. දෙකෙන් බෙදුවාම එකක් ඉතිරි වෙන ඒවා තමයි ඔත්තේ. හරියටම දෙකකින් ඉතිරි නැතිව දෙකෙන් බෙදෙනවට කියන්නේ ඉරට්ටේ. 2 4 6 8 10 දෙකේ ගුණාකාර ඒවා ඉරට්ටේ. ඔත්තේ සංඛ්‍යා කියන්නේ දෙකෙන් බෙදුවාම එකක් ඉතිරි වෙන ඒවා. එතකොට බිඳුවත් 10ත් අතර ඔත්තේ සංඛ්‍යා මොනවාද ළමයි? අපෝසරයක් කියන්නේ මොනවාද? 1 3 5 7 9. එතකොට එකක් බිඳුවත් 10ත් අතර ඔත්තේ සංඛ්‍යා ඔක්කොම කීයක් තියෙනවද? ඔත්තේ සංඛ්‍යා කීයක් තියෙනවද? 5ක් තියෙනව නේද? එතකොට අපිට මේ බිඳුවත් 10ත් අතර තියෙන ඔත්තේ සංඛ්‍යා නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන්ද බැරිද? ඒ කියන්නේ හරියටම කියන්න පුළුවන්ද බැරිද? බිඳුවත් 10ත් අතර තියෙන ඔත්තේ සංඛ්‍යා හරියටම කියන්න පුළුවන්ද බැරිද? පුළුවන්ද බැයිද? කියන්න. බිඳුවත් 10ත් අතර තියෙන ඔත්තේ සංඛ්‍යා අපිට හරියටම කියන්න පුළුවන්ද බැරිද? පුළුවන්. පුළුවන්. දැන් ඔය කිව්වේ පුළුවන්. පුළුවන්. එතකොට අපිට මේක නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන් නේ. හරි මම මේ පොඩි ඊතරයක් දාලා මෙතනින් ලිය ගන්නවා. මේක අපිට නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන්. නිශ්චිතවම හඳුනාගත හැක. හරි උඩට අහගන්න ඕනේ මේ කියලා දෙනෙව්ව ඈ. හරි ඊට පස්සේ මම ලියනවා මෙන්න මෙහෙම එකක්. තව එකක්. මම කියනවා 20ට අඩු 20ට අඩු සමචතුරාස්‍ර සංඛ්‍යා මොනවාද කියන්න බලන්න. සමචතුරස්‍ර සංඛ්‍යා මතකද? අර ඒ සංඛ්‍යාව ඒ සංඛ්‍යාවෙන්ම ගුණ වෙලා එන්නේ. එක්වරක් 1 ඊට පස්සේ දෙවරක් 2 4 තුන්වරක් 3 9 1 4 9 බාන් කියන්නේ 20ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යා මොනවාද? කියාගෙන යන්න. කියන්න සමචතුරස්‍ර සංඛ්‍යා ටික මොනවාද? පළවෙනි එක 1 එක්වරක් 1 1යි. ඊට පස්සේ ඊළඟ එක දෙවරක් 2 4යි නේ 4. ඊළඟ එක 4ට පස්සේ 9 9ට පස්සේ 9ට පස්සේ 16 16ට පස්සේ 25 ඒක මෙතනට ගන්න පුළුවන්ද අපිට? මෙතනට ගන්න බෑනේ. එහෙනම් 20ට අඩුනේ. 20ට අඩු කියන්නේ මොනවාද? 1 4 9 16. එතකොට අපිට මේක නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන්ද? 20ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යා නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන්ද? පුළුවන්. මෙයාව නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන්. හරි මම ඊට පස්සේ තව එකක් ලියනවා මෙහිම.
වයඹ පළාතට අයත් දිස්ත්‍රික්ක. හරි බලන්න කියන්න වයඹ පළාතට අයත් දිස්ත්‍රික්ක ටික. මොනවාද වයඹ පළාතට අයත් දිස්ත්‍රික්ක? අලම. පුත්තලමයි කුරුණෑගල. පුත්තලමයි කුරුණෑගලයි. එතකොට අපිට ඒක හරියටම කියන්න පුළුවන්ද බැරිද? මෙයාව නිශ්චිතව හඳුනා ගන්න පුළුවන්ද බැරිද? පුළුවන්. ඊට පස්සේ මම තව එකක් දෙනවා දේදුන්නේ පාට. දේදුන්නේ පාට. මොනවද බලන්න කියාගෙන යන්න දේදුන්නේ පාට? රතු තැඹිලි කහ කොළ නිල් දම් ඉන්දිගෝ. ඉන්ඩිගෝ. හරි නේද? ඒකට අර කවියකුත් තියෙනවා. මොකද්ද? රන් තැඹිලි කඩන කොල්ලා නිල් ඉබ්බන් දකිනේ. ඔය වගේ එක එක කවි තියෙනවනේ. එතකොට රතු තැඹිලි කියන්නේ රන් තැඹිලි කඩන කියන්නේ කහ, කොල්ලා කියන්නේ කොළ, නිල් ඉබ්බන් කියන්නේ ඉන්ඩිගෝ, දකි කියන්නේ දම්නේ. හරි. එහෙනම් අපිට දේදුන්නේ පාට හරියටම කියන්න පුළුවන්ද බැරිද? පුළුවන්. පැහැදිලිද? මම මෙහෙම ඇහුවොත් ගණිතයට දක්ෂ ළමයි. දැන් ඔයාලගේ පන්තියේ ගණිතයට දක්ෂ ළමයි කිව්වොත් කියන්න පුළුවන්ද බැරිද? හරියටම. හරියටම කියන්න පුළුවන්ද ගණිතයට දක්ෂ ළමයි? එහෙම කියන්න බෑනේ. අපිට එහෙම දැන් මෙයා දක්ෂයි, මෙයා දක්ෂ නැහැ. එහෙම වෙන් කරන්න බෑ. මොකද සමහර කෙනෙක්ට තව පාඩමක් හොඳට පුළුවන්, තව කෙනෙක්ට ඒ පාඩම ටිකක් බැරි වෙන්න පුළුවන්. හැබැයි තව වෙන කෙනෙක්ට දැන් එයාටම වෙන පාඩමක් හොඳට පුළුවන් වෙන්න පුළුවන්. එතකොට ඒක සාපේක්ෂ වෙනවා. පැහැදිලිද? එතකොට ඔය ගණිතයට දක්ෂ ළමයි. අපිට එහෙම වෙන් කරන්න බෑ. ඊට පස්සේ ලස්සන ළමයි. ලස්සන ළමයි. එහෙම අපිට කියන්න මෙයා කැතයි, මෙයා ලස්සනයි. එහෙම කියන්න පුළුවන්ද? අපිට වෙන් කරන්න පුළුවන්ද? මේ ලස්සන ළමයි, මේ කැත ළමයි. එහෙම වෙන් කරන්න පුළුවන්ද? බෑ. ඊට පස්සේ උස මිනිස්සු කිව්වොත් උසාය අපිට නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන් උසාය. ආලම. උසාය. එහෙම බෑ. දැන් ඔය උසාය කිව්වහම දැන් සාපේක්ෂයි දැන්. ඔයාට වඩා තව කෙනෙක් උසයි. එයාට වඩා තව කෙනෙක් උසයි. එයාට වඩා තව කෙනෙක් උසයි. එතකොට මෙයා උසයි කියලා අපිට කියන්න බෑනේ. මොකද එයාට වඩා උසයි ඉන්නවනේ. එතකොට මෙයා උසයි කියලා අපිට කියන්න බෑ. ලස්සන මල්. මොනවාද ළමයි ලස්සන මල්? මොනවාද ලස්සන මල්? අපිට වෙන් කරන්න පුළුවන්ද මෙන්න මෙව්වා තමයි ලස්සන මල්, මෙන්න මෙව්වා තමයි කැත මල් කියලා අපිට වෙන් කරන්න පුළුවන්ද? ආලම කතා කරන්න පුළුවන්ද අපිට ලස්සන මල් කියලා අපිට වෙන් කරන්න පුළුවන්ද? බැහැ. ඊට පස්සේ ඔය ජනප්‍රිය ගායකයෝ එහෙම වෙන් කරන්න බෑ. සමහරු කියයි මෙයා තමයි ජනප්‍රිය කියලා. තව කෙනෙක් කියයි අපෝ නෑ එයා ජනප්‍රිය නෑ. මෙයා නෙමෙයි මෙන්න මෙයයි ජනප්‍රිය. එතකොට ඒක කෙනාකින් කෙනාට මොකද වෙන්නේ? වෙනස් වෙනවා. තව පින්වන්ත මිනිස්සු අපිට එහෙම වෙන් කරන්න පුළුවන්ද? මෙයා නම් පින්වන්තයි. මෙයා පව්කාරයි. එහෙම වෙන් කරන්න පුළුවන්ද? එහෙම බෑ. එතකොට තේරෙනවද සමහර දේවල් පුතේ හරියටම හඳුනා ගන්න පුළුවන්. හැබැයි සමහර දේවල් එහෙම අපිට හරියට නිශ්චිතව කියන්න බෑ. තේරෙනවද? සමහර දේවල් අපිට නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන්. හැබැයි සමහර දේවල් නිශ්චිතවම හඳුනා ගන්න බෑ. එතකොට ඔය නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන් දේවල් වලින් යුත් එකතුවකට අපි කියනවා කුලකයක් කියලා. පැහැදිලිද? එහෙනම් කුලකයක් කියන්නේ මොකද්ද? නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන් දේවලින් යුත් එකතුවක්. මොකද්ද කුලකයක් කියන්නේ? මොකද්ද කුලකයක් කියන්නේ? කියන්න නිශ්චිතවම කියන්නේ මාත් නිශ්චිතවම හඳුනාගත හැකි දෑවලින් දෑ කියන්නේ දේවල්. දෑවලින් යුත් එකතුවක් කුලකයක් ලෙස හැඳින්වේ. පැහැදිලිද? කුලකයක් කියන එක පැහැදිලිද? අගුතේ. ඔව් සර්. එතකොට අපිට හරියටම හඳුනා ගන්න පුළුවන් දේවල් වලින් යුත් එකතුවකට අපි කියනවා මොකද්ද? කුලකයක් කියලා. පැහැදිලිද? කුලකයක්. දැන් මම මෙහෙම ඇහුවොත් මම කියනවා දැන් ඕගොල්ලෝ ශිෂ්‍යත්ව ලිවි මොන අවුරුද්දද? 2000 කීයද? 2020 කීයද ලිව්වේ? 24. මං අහනවා මෙහෙම එකක්. 2024 වර්ෂයේ ශිෂ්‍යත්වයේ සමත් වූ සිසුන් කුලකයක්ද නැද්ද?
2024 වර්ෂයේ ශිෂ්‍යත්වයේ සමත් වූ සිසුන්. කුලකයා. දැන් ඔයාලා කොච්චරක්ද කියලා ඔයාලා දන්නේ නැති වුණාට අධ්‍යාපන අමාත්‍යාංශය ළඟ තොරතුරු තියෙනවා. එතකොට මෙන්න ලක්ෂ මෙච්චරක් ලිව්වා, මෙන්න මෙච්චරක් ශිෂ්‍යත්වයේ පාස් වුණා, මෙන්න මෙච්චරක් ෆේල් වුණා, 100ට වැඩි අය මෙච්චරයි. එහෙම ඒගොල්ලෝ ළඟ විස්තර තියෙනවා. එතකොට 2024 වර්ෂයේ ශිෂ්‍යත්වයේ සමත් සිසුන් කියන එක කුලකයක් පුතේ. ඒක අපිට හරියටම කියන්න පුළුවන්. දැන් ඔයා දන්නේ නැති වුණාට ඒව ගැන තොරතුරු හොයාගන්න පුළුවන්. දැන් ලස්සන මල් කියන ඒවා අපිට වෙන් කරන්න බෑනේ. ඒක මට දැන් මම කියනවා අරලිය මල් ලස්සනයි. තව කෙනෙක් කියනවා ආපෝ අරලිය මල් කැතයි. ඒක කෙනාගෙන් කෙනාට වෙනස් වෙනවා. එතකොට ඒ වගේ ඒවා කුලක නෙමෙයි. අපිට හරියටම හඳුනා ගන්න පුළුවන් දේවල් වලින් යුත් එකතුවකට අපි කියනවා කුලකයක් කියලා. පැහැදිලිද? හරි. එතකොට මෙතන 0වත් 10ත් අතර ඔත්තු සංඛ්‍යා මොනවාද? ඔත්තු සංඛ්‍යා ටික පුතේ මට කියන්න ආපහු සැරයක් කියන්න 0වත් 10ත් අතර ඔත්තු සංඛ්‍යා ටික මොනවාද? කතා කරන්න මයික් ඔන් කරගන්න. 0වත් 10ත් අතර ඔත්තු සංඛ්‍යා ටික මොනවාද? 1 3 5 7 9 7. 1 3 5 7 9. 20ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යා ටික කියන්නේ? කියන්න. 4 9 10 16. වයඹ පළාතට අයත් දිස්ත්‍රික්ක කො කියන්න? වයඹ පළාතට අයත් උත්කලමයි කුරුණෑගල. දේදුන්නි පාට ටික අය පාරක් කියන්න. රතු කහ කොළ නිල් දම් ඉන්දිගෝ ඉන්ඩිගෝ තැඹිලි නේද? තැඹිලි මග යරුණා. එතකොට දැන් මෙයා කුලකයක්නේ අහගන්න ඕනේ. මෙයා කුලකයන්නේ කවුද? 0වත් 10ත් අතර ඔත්තු සංඛ්‍යා කියන්නේ කුලකයක්. එතකොට මේ කුලකයට අයිති දේවල් තියෙනවනේ. මොනවද මෙයාට අයිති දේවල්? මේ කුලකයට අයිති දේවල් කියන්න. අපොසරේ මෙයාට අයිති දේවල් මොනවද? මේ කුලකයට අයිති දේවල් මොනවද? මෙයාට අයිති දේවල් මොනවද? 1 ඔව් 1 5 7 9 අන්න. 9 එතකොට මේ කුලකයට අයිති දේවල් මොනවාද? 1 3 5 7 9 නේ. අපි යවුවට කියනවා පුතේ කුලකයේ අවයව කියලා. මොනවාද කියන්නේ? කුලකයේ අවයව. අවයව. එහෙනම් මට කියන්න මෙයාගේ අවයව ටික 20ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යා කුලකයේ. මෙයාගේ අවයව ටික කියන්නේ 1 4 9 25. මේ සෝරි 25 නෑ 16. වයඹ පළාතට අයත් දිස්ත්‍රික්ක. මෙන්න මේ කුලකයේ අවයව ටික කියන්න. මෙයාගේ අවයව පුත්තලම කුරුණෑගල. දේදුන්නේ පාට කියන කුලකයේ අවයව ටික කියන්න. රතු තැඹිලි කහ කොළ නිල් දම් ඉන්දිගෝ ඉන්දිගෝ. එහෙනම් කුලකයට අයිති දේවල් වලට අපි කියනවා මොනවාද? ඒ කුලකයේ අවයව කියලා. පැහැදිලිද? එහෙනම් කුලකයට අයත් දෑවලට කුලකයට අයත් දෑවලට දෑ කියන්නේ දේවල් කියන එක. දෑවලට අවයවයයි කියනු ලැබේ. කුලකයට අයත් දෑවලට අවයව කියලා කියනවා. මේ ටික පැහැදිලිද? එහෙනම් කුලකයක් කියන්නේ මොකක්ද කියන්න බලන්න. කුලකයක් කියන්නේ මොකක්ද? නිශ්චිතවම හඳුනා ගන්න පුළුවන් දේවල් වලින් යුත් එකතුවක්. මොකද්ද කුලකයක් කියන්නේ? කියන්න ළමයි. කතා කරන්න. මොකද්ද කුලකයක් කියන්නේ? නිශ්චිතව හඳුනාගත් හැකි දෑවලින් යුත් එකතුවක් එකතුවක් කුලකයක්. එතකොට ඒ කුලකයට අයිති දේවල් වලට අපි මොනවද කියන්නේ? ඒකට අයිති වෙන දේවල් වලට කුලකේ මොනවද කියලාද? කුලකේ අවයව. දැන් අපි ගන්නකො දැන් අපිට දැන් අපේ ඇඟ තියෙනවානේ මේ අපේ ශරීරේ. එතකොට මේ අත් තියෙනවා, මූණ, නහය, කන්, මේ කකුල් අපි මෙවට කියනවා ශරීරේ මොනවා කියලාද? අවයව කියලානේ. ඒ කියන්නේ මේ ශරීරයට අයිති දේවල්නේ. අපේ මේ ඇඟට අයිති දේවල් තමයි අත් දෙකක් තියෙනවා. කකුල් දෙකක් තියෙනවානේ. කන් දෙකක් තියෙනවා. නහයක් තියෙනවා. කටක් තියෙනවා. අපි එතකොට ඒවට කියනවානේ අවයව කියලානේ. අපේ ශරීරයේ කොටස්. ශරීරයේ අවයව කියලා කියන්නේ. ඒ කියන්නේ අපේ ශරීරයට අයිති දේවල් අවයව. ඒ වගේ මේ කුලකයට අයිති දේවල් කුලකයේ අවයව. හරි නේද? චුටි කතාව. පැහැදිලිද? එහෙනම් මේ ටික ලියා ගන්න ලස්සනට. මේ ටික ලියා ගන්න ලස්සනට. අච්චු පොත් දුන්නද? නෑ සර් දුන්නේ. හරි ගැටලුවක් නැහැ. මේ සතිය තුන්ත දෙයි.
හරි ඔය ටික ලස්සන ලියා ගන්න. කතා කරන්න ඕනේ අහනේවට උත්තර දෙන්න ඕන මයික් ඔන් කරලා උත්තර දෙන්න ප්‍රශ්න අහද්දී. එහෙම නැති වුණොත් නම් බෑ. උත්තර දුන්නොත් තමයි පාඩම පුළුවන් වෙන්නේ ඈ. නැත්තම් ටික දවසක් යද්දී අමතක වෙනවා. ඉගෙන ගන්න ඒවා දිගට මතක තියාගන්න ඕන නම් මාත් එක්ක කතා කරන්න වෙනවා ඈ. මාත් එක්ක කතා කරන ළමයිට විතරයි මතක හිටින්නේ. ඉවර වෙලා කියන්න ළමයි ඈ. ලීලි ඉවරලා හරි සර්. හරිනේ හොඳයි. වහරත් ඉවරලා කියන්නකෝ. ඉවරලා කියන්න හරය. හරි සර්. හරි නේද පුතේ? හරි. ඊට පස්සේ මේ කුලකයක් ලියන විදි තියෙනවා. කුලකයක් ලියන ආකාරයක් තියෙනවා. හරිද? කුලකයක් මෙන්න නිකන් මෙහෙම ලියන්නේ නැහැ කුලකයක්. කුලකයක් ලියන ක්‍රම තුනක් තියෙනවා. මම කුලකයක් ලියන විදිය කියලා දෙන්නම් ඈ. හරි ලියන්නකො චූටි අනුමාතුකාවක් මෙහෙම. කුලකයක් ලියා දැක්වීම. ලියන්න කුලකයක් ලියා දැක්වීම. කුලකයක් ලියා දැක්වීම. කුලකයක් ලියා දැක්වීම. කුලකයක් ලියා දැක්වීම. හොඳට අහගන්න ඕනේ ඈ. මේ ටික විතරයි අහගන්න තියෙන්නේ පාඩමට. කුලකයක් ලියා දැක්වීම.
කුලකයක් ලියා දැක්වීම. හරි නේද? හරි. අහගන්නකෝ. පුතේ කුලකයක් ලියන්න පුළුවන් ආකාර තුනක් තියෙනවා. පැහැදිලිද? කුලකයක් ලිවිය හැකි ආකාර තුනකි. අහගෙන ඉන්නේ කුලකයක් ලිවිය හැකි ආකාර තුන. හරි. පළවෙනි එක තමා දැන් මෙහෙම කිව්වට තේරෙන්නේ නැහැ. මම මේවා පැහැදිලි කරනවා. මම ඉස්සෙල්ලා ආකාර තුන ලියන්න. ඊට පස්සේ එකින් එක ඔක්කොම පැහැදිලි කරනවා. පළවෙනි එක තමා නිශ්චිතවම හඳුනාගත හැකි. පැහැදිලිද? කුලකයට අයත් අවයව කුලකයට අයත් අවයව නිශ්චිතවම හඳුනාගත හැකි පොදු ලක්ෂණයක් මගින් විස්තර කිරීම. නිශ්චිතවම හඳුනාගත හැකි පොදු ලක්ෂණයක් මගින් ලියා දැක්වීම. හරි කියලා දෙන්නගේ මොකක්ද කියලා? දෙවෙනි එක තමා කුලකයට අයත් අවයව කුලකයට අයත් අවයව සංගල වරහන් තුල ලියා දැක්වීම. දන්නවනේ සංගල වරහන් දැන් නැද්ද කියලා දෙන්නගේ. ඊට පස්සේ තුන්වෙනි එක තමා පුතේ වෙන් රූප සටහනකින් දැක්වීම. තුන්වෙනි එක තමා වෙන් රූප සටහනකින් දැක්වීම. හරි අහගන්නකෝ මම එක පොඩි උදාහරණයක් ගන්නම්. පැහැදිලිද? හරි මම ගන්නම් මෙහෙම. මම ගන්නම් 10ට අඩු ප්‍රථමක සංඛ්‍යා කුලකය. මොනවාද පුතේ 10ට අඩු ප්‍රථමක සංඛ්‍යා? නැත්තම් බිංදුවත් 10ත් අතර ප්‍රථමක සංඛ්‍යා. මොනවද ප්‍රථමක සංඛ්‍යා ටික කියන්නේ? පළවෙනිම ප්‍රථමකය කවුද අපිට හම්බෙන්නේ? පළවෙනිම ප්‍රථමකය 2 නේද? අර සාධක දෙකක් පමණක් තියෙන ඒවා. ඒවා ලියන්න පුළුවන් එක් වාරයක් කියලා විතරයි. ඒතර පළවෙනිම ප්‍රථමකය 2. ඊළඟ එක්කෙනා ඊළඟ ප්‍රථමකය 3. ඊළඟ එක්කෙනා 5. ඊළඟ එක්කෙනා 7. 9 ප්‍රථමකද? නැහැ. නෑ 9 ඔත්තේ 9 ප්‍රථමක නෙමෙයි 9ට සාධක දෙකකට වඩා තියෙනවා 9 එක්වරක් 9 කියලාත් හෙදුව හැකි තව තුන් වරක් 3 කියලා හදන්නත් පුළුවන් පැහැදිලි එතකොට 10 දැන් බිංදුවත් 10ත් අතර ප්‍රථමක සංඛ්‍යාව වෙන්නේ මොනවාද ඔහාර 2යි 3යි 5යි 7යි එතකොට ඔන්න මම කුලකයක් දැන් එයා කුල කියන්නේ එයා කුල කියන්නේ නිශ්චිතව හඳුනා ගන්න පුළුවන් එහෙනම් මොනවාද බිංදුවත් 10ත් අතර ප්‍රථමක සංඛ්‍යා කුලකය අන්න ඕක මට ලියන්න පුළුවන් මෙන්න මෙහෙම පුතේ මතක තියාගන්න කුලකයක් ලියද්දි හරිද මේ කියන දේවල් හොඳට මතක තියාගන්න කුලකයක් ලියද්දි අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි යෝඩිය කැපිටල් අකුරකට සමාන කරන්න ඕන. පැහැදිලිද? හරි. ඔයාලා කැමති අකුරක් ගන්න මම ඒ කියලා ගන්නම්කෝ. හරි. මොකද්ද කුලකය? 0.10ත් අතර ප්‍රථමක සංඛ්‍යා කුලකය. 0.10ත් අතර ප්‍රථමක සංඛ්‍යා කුලකය. ඕක ලියන්නේ මෙහෙමයි. කුලකයක් ලියන්නේ සංගල වරහන් ඇතුලේ. පැහැදිලිද? සංගල වරහන් දන්නවනේ. මෙන්න මෙහෙම දාන්නේ සංගල වරහන්. දන්නව නේද මේක? දැකලා තියෙනවද? මේකට අපි කියන්නේ සංගල වරහන්. හරි නේද ළමයි? මේක මේ මෙහෙම පොඩ්ඩක් ඔන්නෝම කරලා ගත්තා. ඔහම එළියට පොඩ්ඩක් කුල වගේ ගත්තා. ඔන්නෝම කරලා මෙහෙම දැම්මා. හරිනේ? සංගල වරහන්. ඊට පස්සේ ඕක අනිත් පැත්තෙන් වහන්නේ මෙහෙම. ඕකම අනිත් පැත්තට උල ගිහිල්ලා ඔන්න. හරි නේද? සංගල වරහන් නෑ මෙව්වට කියන්නේ. එතකොට ඔය කුලකය අපි පොදු ලක්ෂණයක් මගින් ලියනවා. ඒ කියන්නේ මොකද්ද ලක්ෂණය? වචනෙන් ලියනවා. මොකද්ද? බිංදුවත් 10ත් අතර ප්‍රථමක සංඛ්‍යා
එතකොට ළමයි කුලකය කියන වචනේ ලියන්නේ. දැන් මේක කියවන්නේ කොහොමද දන්නවද? මෙයාව කියවන්නේ 0වත් 10ත් අතර ප්‍රථමක සංඛ්‍යා කුලකය. හැබැයි ලියද්දි කුලකය කියන වචනේ ලියන්නේ නෑ ළමයි. ඔය කුලකය කියන අදහස තමයි මේ සංකල වරහන් වලින් එන්නේ. පැහැදිලිද? එතකොට මේ සංකල වරහන් ASCII ලියනවා කියන්නේ කුලකයක් කියන එක. පැහැදිලිද? කුලකය කියන එක තමයි මේ සංකල වරහන් වල අදහස. එතකොට 0වත් 10ත් අතර ප්‍රථමක සංඛ්‍යා. ඔන්න පළවෙනි ක්‍රමය. කුලකයක් ලියන. මොකද්ද? කුලකයට අයත් අවයව නිශ්චිතවම හඳුනාගත හැකි පොදු ලක්ෂණයක්. අන්න මෙන්න ලක්ෂණය. 0.10ත් අතර ප්‍රථමක සංඛ්‍යා කුලකය. එතකොට කුලකය කියන වචනේ ලියන්නේ කොයි වෙලාවකවත් අපි සංකල වරහන් ඇතුලේ අර ලක්ෂණය ලියනවා. ඊට පස්සේ දෙවෙනි ක්‍රමය මොකක්ද කියන්නකෝ? කුලකයට අයත් අවයව සංකල වරහන් තුල ලියනවා. එහෙනම් මෙයාගේ අවයව මොනවාද කියන්නේ? මෙයාගේ අවයව මොනවාද කියන්නේ? මෙයාගේ අවයව ලියනවා සංකල වරහන් ඇතුලේ. මොනවාද මෙයාගේ අවයව? දැන් ඉස්සෙල්ලා දෙක කිව්වේ තුන පහ හත. 3 5 7 හරි. එතකොට මෙයාගේ අවයව ලියද්දී ක්‍රමා ලකුණකින් අවයව වෙන් කරන්න ඕන. මොකද්ද? ක්‍රමා ලකුණකින් අවයව වෙන් කරන්න ඕන. පැහැදිලිද? ක්‍රමා ලකුණකින් අවයව වෙන් කරන්න ඕන. එකම අවයවයේ දෙපාරක් ලියන්නේ. මම ඒකට වෙනම උදාහරණයක් කතා කරන්නම්. මෙතන එකම අවයවයක් නැහැනේ දෙපාරක්. එහෙනම් පුතේ ඔන්න දෙවෙනි එක. අවයව ටික සංගල වරහන් ඇතුලේ ලියනවා. එකක් තමා සංගල වරහන් ඇතුලේ වචනෙන් ලියනවා. නේ? දේ දුන්නේ පාට. නේද? 0.10ත් අතර ඔත්තේ සංඛ්‍යා. නේ? නැත්තම් 20ට අඩු ත්‍රිකෝණ සංඛ්‍යා. 50ට අඩු සමචතුරස්‍ර සංඛ්‍යා. පැහැදිලිද? ලියනවා. 2024 වර්ෂයේ ශිෂ්‍යත්වයේ සමච්චේත සිසුන් කියලා වචනෙන් ලියනවා සංගල වරහන් ඇතුලේ. ඒකේ එක ක්‍රමයක්. තේරුණාද? ඊළඟ ක්‍රමය තමයි ඒ අයිති දේවල් ටික තියෙනවනේ. දේ දුන්නේ පාට නම් පාට ටික තියෙනවනේ. පාට ටික ලිව්වේ හැකි ඔයාට කමා ලකුණු දාලා වෙන් කරලා අවයව ටික සංගල වරහන් ඇතුලේ ලියනවා. තුන්වෙනි ක්‍රමය තමයි වෙන් රූප සටහන. වෙන් රූප සටහන කියන්නේ මෙන්න මෙහෙම එකක්. පුතේ අවයව ටික සංවෘත රූපයක්. සංවෘත කියන්නේ විවෘත නැති, ඇරිලා නැති. මෙන්න මෙහෙම සංවෘත රූපයක්. මෙන්න මෙහෙම සංවෘත රූපයක්. දැන් ඔයාට මේකට රවුමක්ම නෙමෙයි ඕන එකක් ගන්න පුළුවන්. ත්‍රිකෝණයක්, සමචතුරස්‍රයක් ඕන හැඩයක් ගන්න පුළුවන්. හැබැයි සංවෘත වෙන්න ඕනේ. කියන්නේ කොහෙන්වත් ඇරිලා තියෙන්න බෑ. වැහිලා තියෙන්න ඕන. මෙන්න මේ සංවෘත රූපයක් ඇතුලේ මේ අවයව ටික ලියන්න පුළුවන්. හැබැයි පුතා මෙයාට ඊතලයක් දාලා මෙයාව නම් කරන්න ඕන ඔන්නෝම. වෙන් රූප සටහන් වලදී ඊතලයක් දාලා තමයි නම්. මේගොල්ලෝ ඒ සමානයි කියලා ලියනවා. මේක ඊතලයක් දාලා නම් කරනවා. අවයව ටික හැමතැනම ලියන්න. කමා දාන්න එපා. මේකේ ඔය තැනින් තැන ලියන්න. අපි මේකට කියනවා වෙන් රූප සටහනක් කියලා. මේකට මෙහෙම කියන්නේ ඇයි දන්නවද? මේක හොයාගත්තේ පුතේ ජෝන් වෙන් කියලා ගණිතඥයෙක්. මේක හොයාගත්තේ කවුද? මෙන්න මේ ක්‍රමය හොයාගත්තේ කවුද? ජෝන් වෙන් කියන ගණිතඥයා තමයි මේක හොයාගත්තේ. ඒ නිසා තමයි මේකට වෙන් රූප සටහන් කියලා කියන්නේ. අර එයාගේ නමේ වෙන් කියලා කෑල්ලක් තියෙනවනේ. මේ බලන්නකෝ. පේනවද ඔයාට? රූපයක් තියෙනවා. පේනවද ස්ක්‍රීන් එක? ඔව් සර්. ඔව් මේ ඉන්නේ පුතේ ජෝන් වෙන් කියන ගණිතඥයා. මෙයා ඉංග්‍රීසි ජාතිකයෙක්. හරිද? ඉංග්‍රීසි ජාතික ජෝන් වෙන් කියන ගණිතඥයා තමයි අර මං අන්තිමේට කියලා දුන්නේ අන්න ඒක හොයාගත්තේ. එතකොට එයාට ගරු කිරීමක් විදිහට තමයි ඒ හොයාගත්ත එක නම් කරා වෙන් රූප සටහන් කියලා. පැහැදිලිද? දැන් මෙයාගේ නමේ ජෝන් වෙන් කියලා අගට වෙන් කියලා කෑල්ලක් තියෙනවනේ මේ. ජෝන් වෙන් කියලා. එතකොට ඔය මෙයාට ගරු කිරීමක් දැන් මේක හොයාගත්තේ අර මේ ක්‍රමයෙන් හොයාගත්තේ මෙයා. සමෘද්ධ රූපයක් ඇතුළේ මෙහිම අවයව ලියන්න පුළුවන් කියලා හොයාගත්තේ මෙන්න මෙයා. එතකොට එයාට ගරු කිරීමක් විදිහට ඒ ක්‍රමය නම් කරා වෙන් රූප සටහන් කියලා. එයාගේ නමේ තියෙනවනේ ජෝන් වෙන් කියලා කෑල්ල. ඒ නිසා වෙන් කියලා කෑල්ලක් දෙන්න වෙන් රූප සටහන් කියලා නම් කරා. පැහැදිලිද? තේරුණාද? කියපු දේ. ආලම්මයි. හරිද ඒෂා? ඔහාරා. හරි නේද? එතකොට මේක වෙන් රූප සටහන්. මේක හොයාගත්ත අරම ඉස්සෙල්ලා පෙන්නපු ඒ ගණිතඥය. ඒතර එයාගේ නමේ තියෙනවා ජෝන් වෙන් කියලා. ඒ වෙන් කියන කෑල්ල අරන් තමයි මේක වෙන් රූප සටහන් කියලා නම් කරලා තියෙන. එයා ඉංග්‍රීසි ජාතිකයෙක්. හරිනේ? එතකොට කුලකයක් නම් කරන්න පුළුවන් ආකාර තුනයි. එකක් මොකද්ද? පොදු ලක්ෂණය නේද? ලක්ෂණය ලියනවා සංගල වරහන් ඇතුලේ. ඊට පස්සේ ඊළඟ එක ඒකට අයිති අවයව ටික ලියනවා සංගල වරහන් ඇතුලේ. ඊළඟ එක ඒකට අයිති අවයව ටික සම්වෘත රූපයක් ඇතුලේ ලියලා ඊතලයක් දාලා නම් කරනවා. මෙන්න කුලකයක් නම් කරන්න පුළුවන් ආකාර තුන. පැහැදිලිද කියන දේ? තේරුණාද ළමයි?
කො කියන්නකෝ ඔව් සර්. ඔයගොල්ලන්ට පැහැදිලිද? හරි. එහෙනම් මේ ටික ලියා ගන්නකෝ. ඔය ටික ලියා ගන්නකෝ. ඉවර වෙලා කියන්න ළමයි ඈ. ලියලා ඉවරලා. අර වෙන් රුප සටහනත් අරක යටින්ම ඇඳ ගන්න. මට එතන යටි ඉඩමද නිසා තමයි මම පැත්තෙන් ඇඳේ ආව. ඉවරයි සර්. හරි නේද? හොඳයි. වහරත් ලියලා ඉවරලා කියන්නේ. අපි තව උදාහරණයක් දෙකක් බලමු ළමයි. හරි සර්. හරි. මම මේ ටික මකන්න එහෙනම් ඈ. හරි. අපි තව උදාහරණයක් දෙයක් මේකට කතා කරමු ඈ. හරි. මේ බලන්නකෝ. මම මෙන්න මෙහෙම එකක් කියනවා. අහගන්න ඕනේ හොඳට ඈ. මම දැන් දෙනවා අර
පොදු ලක්ෂණයක් මගින් මම දෙනවා පොදු ලක්ෂණයක් මගින් දෙනවා මෙන්න දෙනවා කුලකයක් මම උදාහරණ දෙක කියලා ගන්නම්කෝ මම B කියලා කුලකයක් දෙනවා මෙන්න මෙහෙම මම දෙනවා මහරගම මහරගම යන වචනයේ අකුරු කුලකය මහරගම යන වචනයේ අකුරු කුලකය කියලා ලියන්නේ ඒ වෙනුවට තමයි අපි මේ සංගල වරහන් පාවිච්චි කරන්නේ නේ මහරගම යන වචනයේ අකුරු හරි එහෙනම් මට මෙයාගේ අවයව කියන්න ළමයි මෙයාගේ අවයව ටික කියන්න මෙයාගේ අවයව කියන්න Mayanai, මා Hayanai, සමාවයි හා Ragama, ර ඊට පස්සේ ග ආය පාරක් මයන්න ලියන්නේ මම අර මතකද කලින් කිව්වා එක අවයවයක් එක පාරයි ලියන්නේ දැන් මේකේ මයන් දෙකක් තියෙනවනේ එතකොට අපි එක පාරයි ලියන්නේ ආපහු සැරයක් මයන්න ලියන්නේ මතකද එතකොට ඒක කුලකවල තියෙන විශේෂ ලක්ෂණයක් අවයව ලියද්දි පුතේ එකම අවයවය දෙපාරක් ලියන්නේ නේ තේරුණාද මං කියපු එක පැහැදිලිද තේරුණාද කියපු දේ ඊට පස්සේ මේක ඊට පස්සේ වෙන් රූප සටහනකින් එහෙනම් සංවෘත රූපයක් ඇතුලේ මේ ටික ලියන්න මා හා ර ග අර්ථ උදාහරණයක් බලමු මම C කියලා කුලකයක් ගන්නම් 24234 යන සංඛ්‍යාවේ ඉලක්කම් හරි එහෙනම් මට මෙයාගේ අවයව ටික කියන්න පුතේ දෙක හතර තුන එච්චරයි මේ දෙක ආපහු සැරයක් ලියනවද නෑ මේ හතර ආපහු සැරයක් ලියනවද නෑ එකම අවයවය දෙපාරක් ලියන්නේ නෑ පැහැදිලිද එහෙනම් මෙයා වෙන් රූප සටහනකින් දක්වන්න පුළුවන් සංවෘත රූපයක් ඇතුලේ මෙන්න මේ ටික තැනින් තැන ලියුවා හරිද පැහැදිලිද ළමයි කීපක තේරුණාද යේෂාන් පැහැදිලිද පුතේ Rosa, හරි හරි මේ උදාහරණ දෙකත් ලියාගෙන යටින් තරුවක් දාලා මේක ලියන්න මම මේ ලියන එක ඔයාලා මේක ලියාගන්න ඊට පස්සේ යටින් ලියන්න මේ තරුව දාලා ලියන එක හරි ඒ කියන්නේ ඔය මම එකම අවයවයේ දෙපාරක් ලියන්නේ නැහැ කියන එකත් ලියාගන්න දෙන්නම් ඒව තරුවක් දාලා ලියලා කොටු කරගන්න වෙන්නේ හරි කුලකයක අවයව සංගල වරහන් තුල ලිවීමේදී කුලකයක අවයව පේනව නේද සංගල වරහන් තුල ලිවීමේදී එක් අවයවයක් එක්වරක් පමණක් ලියනු ලැබේ. හරි. මේ ටික ලස්සන නෝට් කරගන්න. මේක ලියාගන්න ඊට පස්සේ මේක තරුවක් දාලා ලියලා කොටු කරගත්තත් කමන්නේ. ඒක මාර වැදගත් ඈ. මොකද එකම අවයවයේ දෙපාරක් ලියලා තිබ්බොත් වැරදි පුතේ ගාන. ලකුණු හම්බෙන්නේ නැහැ විභාගෙදි. මේක බියෙන්නෙත් මෙතන නේ.
හරි. ඔය ටික ලස්සන ලියාගන්න. හරිද මමයි? පහර හරිද? හරිද ලිව්වද? ඔව් සර්. හරි. අපි ගණන් චුට්ටක් හදමු. අපි ගණන් ටිකක් හදමු. හරි. යශානුත් ලියලා ඉවර කරන්නකො. ඉවරයි සර්. හරි. මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම් බලන්න. හරි. මෙහෙම කරමු අපි ඈ. හරි. පේනවද ස්ක්‍රීන් එක කියන්නකො චුට්ටක්? හරි නේද? හරි පුතේ දාන්නකො. හරිනේ මේ කවුද? යෂාන්. පහර. පේනව නේද? ඔව් සර්. හරි. පුතේ 2යි 1 අභ්‍යාසය කියලා දාන්නකො. 2යි 1 අභ්‍යාසය කියලා දාන්නකො. දැම්මද? හරිද? හරි සර්. ඊට පස්සේ ප්‍රශ්නාංක 1 කියලා දාන්නකො. හරි සර්. හරි. ඊට පස්සේ රෝම ඉලක්කම් 1 2 3 4 5 6 කියලා රෝම ඉලක්කම් ටික විතරක් දාගන්නකො පල්ලෙහාට. දැන් අපිට කියනවනේ පහත දැක්වෙන ප්‍රකාශ අභ්‍යාස පොතේ පිටපත් කරගෙන කියලා. මේවා ලියන්න ඕනේ නැහැ. හරිද? කුලක ඉදිරියෙන් හරි නැත්තම් වැරදිනේ. හරි රෝම ඉලක්කම් 1 2 3 4 5 6 කියලා යටට දාලා
බලන්න ඒකට හරි වැරදි දාන්න. sir. හරිද පුතේ? Yes, sir. යෂාන් හරිද? ආයෂාන්. හරි sir. හරි. හරි. පළවෙනි තුනට ඔහාර උත්තර කියන්න ඊළඟ තුනට යෂාන් කියන්නේ. හරි. ඒතකොට පළවෙනි එක කුලකයක්ද නැද්ද? 2013 වර්ෂයේ පැවති පහවසර ශිෂ්‍යත්ව විභාගයෙන් ලකුණු 100ට වැඩිය කුලකයක්. හරි. දක්ෂ ගායකයෝ. මේ කුලකයන් නෙමෙයි. කුලකයන් නෙමෙයි. ශ්‍රී ලංකාවේ දිස්ත්‍රික්ක. කුලකයන්. කුලකයක්. හරි යෂාන් ලස්සන මල්. කුලකයන් නෙමෙයි. කුලකයන් නෙමෙයි ලස්සන මල් ඉතින් හොයන්න බෑනේ. හරි වාසනාවන්ත මිනිස්සු. කුලකයන් නෙමෙයි. කුලකයන් නෙමෙයි. 0.50 අතර 6 ගුණාකාර කුලකයන්. කුලකයක්. ඒකේ අවයව ටිකක් නිකන් කියන්නකෝ. ඒක අහලා නැහැ නිකන් මට නිකන් දැනගන්න කියන බෑ. 0.50 අතර 6 ගුණාකාර ටික කියන්නකෝ. මොනවාද? කියන්න යන්න 6 වරක් කරේනේ 6. 6 ඔව්. 12 18 24 18 ආ. 30 36 42 48 48ක් තිනව නේද? 48ක් තිනව 50ට අඩුයිනේ 48 හොඳයි ඈ නියමයි. හරි ඊට පස්සේ දාන්නකො 2 අභ්‍යාසය කියලා. පුතේ දාන්න ඊට පස්සේ 2 අභ්‍යාසය කියලා. 2 අභ්‍යාසය කියලා දාන්නකො. හරිද? හරි ප්‍රශ්නාංක 1 කියලා දාලා ඒකේ ඒ කොටස කියලා දාගන්න. එකේ ඒ කියලා. හරිද ළමයි? හරි sir. හරි එහෙනම් පහත දී ඇති එක් කුලකයේ අවයව සියල්ල සංගල වරහන් තුල ලිවීමෙන් කුලකයේ ලියන්නලු. හරි. එතකොට මේක ලියලම ලියන්න. රෝම ඉලක්කම් 1 දාලා මේක ලියන්න. ඊට යටින් මෙයාගේ අවයව ටික ලියන්න. මම පළවෙනි එක ඕනනම් හදලා පෙන්නන්නම්. මෙයාව ලිව්වා. යටින් ලිව්වා ඒ සමානයි මොනවාද සතිය දවස් ටිකේ? සතිය දවස් ටික කියන්නේ sir වෙන රූප සටහනක් ලියන්න ඕනද? නෑනේ මේකේ කියලා තියෙන්නේ පහත දී ඇති එක් කුලකයේ අවයව සියල්ල සංගල වරහන් තුල ලියන්න කියලා විතරයි. දැන් මේ දීලා තියෙන්නේ පොදු ලක්ෂණේනේ. ඔයා අවයව ටික සංගල වරහන් ඇතුළේ ලිව්වා නම් හරි. මේකේ වෙන රූප සටහනක් ලියන්න කියලා නෑ. හරි නේද? හරි sir. සතිය දවස් ටික කියන්න සෞන්දර්යවාද බදාත බ්‍රහස්පතින්දා සිකුරා. අර දෙකත් සතිය දවස් තමා. බදාදා බ්‍රහස්පතින්දා සිකුරාදා සෙනසුරාදා ඊරිදා. ඔව් කැතට ලිව්වේ මම. හරි පැහැදිලිද කියපු දේ? ඔව් sir. එතකොට ඒ විදිහට
B රෝමි ඉලක්කම් දෙක දැම්ම B කියලා වචනෙන් විස්තර කරලා තියෙන එක ලියන්න පුතේ. ඊට යටින් ඊට පස්සේ මේ විදිහට කමා දාලා අවයව ලියන්න. අවයව ලියද්දි එකම අවයවයේ දෙපාරක් ලියන්නේ නැහැ. පැහැදිලිද? පැහැදිලිද? ඔව් සර්. හා ඔව් සර්. හරි. පුතේ ඒකේ ඒ පළවෙනි ප්‍රශ්නේ ඔක්කොම කරන්න. ඊට පස්සේ ඒ අවයව ටික ඔක්කොම ලියන්න එව්වගේ. ඔක ලියලා ලියන්න යටින්. ඔක ලියලම ඊට යටින් අවයව ටික ලියන්න.
ඉවරද ළමයි? ඉවර නැද්ද? කීයද හදන්නේ යශාන්? දැන් රෝමිලක්කා කීයද යන්නේ? අන්තිම එක. අන්තිම එක හොඳයි. ආහාර ඉවරයි සර්. B කොටස නෑ සර්. ඒකත් කරන්නකෝ. ඊට පස්සේ B කියලා දැම්ම රෝමිලක්කා 1 කියලා දැම්ම උත්තරේ ලිව්වේ සත්‍ය නම් සත්‍යයි කියලා අසත්‍ය නම් අසත්‍යයි කියලා. වෙච්චරයි ප්‍රශ්න ලියන්න එපා. ඉවරයි සර්. හොඳයි. ඔක්කොම ටික ඉවරද? B කොටසත් ඉවරද? ඔව් සර්. හොඳයි. හරිද ආහාර? සර්. බලමුද අපි එහෙනම්? හරිද පුතේ? ඒකේ B කොටසත් කරාද ආහාර? ඔව් සර්. හරි. හොඳයි. හරි අපිට කියනවා 0වත් 10ත් අතර ප්‍රථමක සංඛ්‍යා බලන්න මොනවද කියලා කියන්න. 1 2 1 3 කියන්න 5 5 7 නේ. හරි. යෂාන් කියන්න 0.25ත් අතර 4 ගුණාකාර. 4 8 12 16 20 24. 4 8 12 16 20 24. හරිනේ. හරසර යන වචනේ අකුරු බලන්න කියන්න ඔහාර. ඔව්. සර්. ඔව්. ආයෙ රයන්න ලියනවද? නැහැ. නෑ. ඊට පස්සේ ඊ බස්නාහිර පළාතේ දිස්ත්‍රික්ක. යෂාන් කියන්න බලන්න දිස්ත්‍රික්ක ටික.
කොළඹ කළුතර ගම්පහ. අන්න හරි. කොළඹ කළුතර ගම්පහනේ. කොළඹ කළුතර ගම්පහ. ඊට පස්සේ මෙන්න මේක ඉලක්කම් ටික බලන්න කියන්න පහරා. පහරා. 2 1 4 එච්චරයි නේද? ඔව් ආයෙ 1යි 2යි ලියන්නේ නැහැ නේ. එකපාරක් ලියලානේ තියෙන්නේ. 1 සිට 10 එක් ඇති 6 ගුණාකාර මොනවාද? යෂාන්. අය 6 එච්චරයිනේ. හරි. ඉහත දී ඇති කුලකවලට අනුව පහත දැක්වෙන ප්‍රශ්නවල සත්‍ය හෝ අසත්‍ය භාවය සඳහන් කරන්න කියනවා සෙනසුරාදා ඒ කුලකයේ අවයවයකි. හරිද වැරදිද? හරිනේ. සත්‍යයි. පාකුර ඩී කුලකයේ අවයවයක්. බලන්න ඩී ගේ අවයවයක්ද? අසත්‍යයි. පයන්න නේ අසත්‍යයි. සී කුලකයේ සියලු අවයව ඉරට්ට සංඛ්‍යාවේ. සත්‍යයි. සත්‍යයි. හරි. මේ වගේ මුකුත් අඩුපාඩු තියනවද හදාගන්න පුතේ? නැද්ද? අපි ළඟට යමුද? හරි නේද? හරි හරි. තව එකක් තිබිලානේ. හතරවෙනි කොටස මොකද්ද කියන්නේ? 1 සිට 10 එක් ඇති තුනෙහි ඕනෑම ගුණාකාරයක් G කුලකයේ අවයවයක් වේ. 1 සිට 10 එක් ඇති තුනෙහි ඕනෑම ගුණාකාරයක් මොනවාද පුතේ? 1 සිට 10 එක් තියෙන තුනෙහි ගුණාකාර 3 6 9 9. බලන්න ඔය කියනවා G වල අවයවද කියලා 3 6 9 ඕනම එකක් නෑ නේද? නෑනේ G වල අවයව 6 විතරනේ 3යි 9යි ගන්න බෑනේ. මේගොල්ලෝ කියනවා හැබැයි 1 ඉඳලා 10 එක් තියෙන ඕනම තුනෙහි ගුණාකාරයක් G වල බෑනේ. අසත්‍යයිනේ. අසත්‍යයි. අසත්‍යයි. ඒකත් අසත්‍යයි කියලා දාගන්න. හරිද පුතේ? හරිද ළමයි? හරි. ඊට පස්සේ ප්‍රශ්න අංක 2 කරන්න. දී ඇති එක් එක් කුලකයේ අවයව සංකල වරහන් තුර ලියා දැක්වීමෙන් ලියන්න කියනවා වෙන රූප සටහනකින් නිරූපණය කරන්න කියනවා. හරි. දැන් වැඩ දෙකම කරන්න ඕනේ. මේකත් ලියලම කරන්න. p කියලා ලිව්වා p සමානයි කියලා ඕක ලිව්වා. ඊට පස්සේ p සමානයි කියලා අවයව ටික ලිව්වා. ඊට පස්සේ p කියලා ඊතලයක් ගහලා රවුමක් ඇතුලේ අවයව ටික දැම්මා. හරිද? හරි සර් හරි. ඒක දෙවෙනි ගාන හදන්න තුන්වෙනි ගානත් හදන්න. තුන්වෙනි ගානත් පේනවනේ. හරි. දෙවෙනි ගාන ඉවර වෙලා මට චුට්ටක් කියන්න ළමයි. දෙවෙනි එක පොඩ්ඩක් ඉවර වෙලා මට කියන්න.
දෙවෙනි එක ඉවරලා කියන්නේ කරන්න ඕනේ වැඩ ටික. මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. මම ටියුට් එක දාන්නම් පුතේ අද ගෲප් එකට. ඒක print out එකක් ගන්න. එතකොට පළවෙනි වාරයට අදාළ සියලුම හරි. ළමයි මට තප්පරයක් දෙන්න. හරි. හදන්නකෝ දැන් මේ දවස්වල මේ YouTube එකේ පොඩි ගැටලුවක් තියෙනවා රෙකෝඩින් එක දැන් මේව වෙලා නෑ වගේ. හරි. ඔයාලා හදාගෙන යන්නකෝ. මාර්ගෙට. හරි. විනාඩියක් දෙන්න පුතේ. රෙකෝඩින් එක මේ ආපහු සැරයක් දාන්න. හරි ළමයි තප්පරයක් දෙන්න. හරි. මේ කලින් ගානේ උත්තර ටික අපි පොඩ්ඩ දැන් කලින් මේ රෙකෝඩින් එක මේ නතර වෙලා තියෙනවා පුතේ. මෙන්න මේක චුට්ටක් අපි විනාඩියක් විතර මේක තියමු. දැන් අලුත් රෙකෝඩින් එකට එතකොට එනවනේ. නැත්නම් ඔයගොල්ලන් රෙකෝඩින් එක බලද්දි මේ ටික නෑ. හරිනේ මේක හරි මේ ටික හරි. හරිනේ උත්තර ටික දැම්මේ. හරි දෙවෙනි ගාන කරන්නකෝ. හරි දෙවෙනි එක ඉවරලා කියන්න මට. දෙවෙනි එක ඉවර වෙලා කියන්න. දෙවෙනි එක ඉවර වෙලා කියන්න.
ඉවරයි සර්. හරි ඒෂාන් ඉවරයි සර්. එහෙනම් බලමුද උත්තර ටික හරි එහෙනම් මේකේ අවයව සංගල වරහන් ඇතුලේ ලියන්න එපයි හරි කියන්නකො එහෙනම් යෂාන් පළවෙනි එකට අවයව ටික 10ට අඩු ප්‍රථමක 2 3 දෙක, පහ තුන, පහ, හත. හරි එතකොට p කියලා දැම්ම ඊතලයක් දැම්ම රවුමක් ඇතුලේ ලිව්වා 2 3 5 7 හරි නේද හරි එහෙනම් දේ දුන්නේ වර්ණ ටික මොනවද ඔහාරා රතු, තැඹිලි, කහ, කොළ, නිල්, ඉන්දිගෝ දම්. නියමයි ඈ කහ රතු මේ රතු තැඹිලි කහ කොළ නිල් නිල්, ඉන්දිගෝ ඉන්දිගෝ දම්. ඉන්දිගෝ දම් එතකොට මේ ටික රවුමක් ඇතුලේ ලියන්න Q කියලා දැම්ම ඊතලයක් ගහලා රවුමක් ඇතුලේ ওই ටික ලියන්න ලිව්වද ඔව් ටික සර්. ලොකු රවුමක් අඳින්න වේ නම්බර් යන වචනේ අපරෝ ජේෂන් කියන්න බලන්න NUMBER. ඒකේ එකම අකුර දෙපාරක් ලියවිලා නෑ නේද පුතේ නෑ සර්. ඒ නිසා ඔක්කොම ලියන්න වෙනවනේ හරි ඊට පස්සේ S ඔහාරා බිංදුවත් හතත් අතර පූර්ණ සංඛ්‍යා මොනවාද අතර කියද්දි මේ දෙන්න ගන්න බෑනේ මැද ටික මොනවාද 1 2 3 4 5 6 හරි නේද පුතේ සර්. පූර්ණ සංඛ්‍යා කියන්නේ ගණින සංඛ්‍යා 1 2 3 4 5 6 හරි නේද ෂාන් T දකුණු පළාතේ දිස්ත්‍රික්ක මොනවාද ගාල්ල හම්බන්තොට මාතර. ආ ගාල්ල මාතර හම්බන්තොට හරි එතකොට ඒක වෙන රූප සටහනකිනුත් දක්වන්නේ ගාල්ල මාතර හම්බන්තොට හරි 3යි 4යි කරන්න ළමයි 3 4 5 3 4 5
තුන්වෙනි එක ඉවර වෙලා කියන්න. ඉවරයි. ඉවරයි 3. ඕ. හරි හොඳයි. කවුද? යේෂාන්? ඉවරයි. ඉවරයි. හරි බලන්නකෝ. හරි අපිට කියනවා k කියලා කුලකයක් දෙනවනේ. k සමානයි 4 8 12 20. 4 8 12 16 20 නේ. k කුලකයේ වෙන් රූප සටහනකින් නිරූපණය කරන්න. එහෙනම් k කියලා දැම්ම ඊතලයක් දැම්ම මේ ටික ලිව්වනේ 4 8 12 16 20. හරිද පුතේ? හරි සර්. ඊට පස්සේ නිශ්චිතවම හඳුනාගත හැකි පොදු ලක්ෂණයක් බලන්න කියන්න මොකද්ද පොදු ලක්ෂණය? පොදු ලක්ෂණය කියන්න. ලියපු එක හතරේ කියන්න. ගුණාකාර. 4 ගුණාකාර. ඔහාර මොකද්ද ලිව්වේ? ආහාර. 4 ගුණාකාරයක තමයි. 4 ගුණාකාර කියලා ලිව්වොත් වැරදීනේ. 4 ගුණාකාර කිව්වහම මේ ටික විතරද පුතේ තියෙන්නේ? ආයේෂාන් 4 ගුණාකාර මෙච්චරද මේ ලෝකේ තියෙන්නේ? 24ට අඩු. ඒක ඉතින් කියන්න ඕන හරියට. 24ට අඩු. එහෙම නැත්නම් ඉතින් ලස්සනට කියන්නකෝ. 4 සිට 20 තෙක් කිව්වනම් හරි නේද? සිට තෙක් කියද්දි මුලයි අගයි දෙකම එනව නේද? ඈ? 4 සිට 20 තෙක් 4හි ගුණාකාර. හරිද ළමයි? තේරුණාද? යේෂාන් ඔහාරා පුතේ කතා කරන්න ඕනි පොදු ලක්ෂණීය ලියන විදිය පැහැදිලිද? ඔව් සර්. ඔව් සර්. එතකොට අර ඒ කියන්නේ ඒක පුතේ කියවපුවාම මේ ටික විතරයි එන්න ඕනේ. දැන් 4 ගුණාකාර කියලා කියවද්දි මේ ටික විතරද පුතේ දැන් යේෂාන් ගිහලා යාළුවෙක්ට කියනවා 4 ගුණාකාර කියන්නේ කියලා. එතකොට එයා මේ ටික විතරද යේෂාන්ට කියන්නේ? නැත්තම් තව ඒවා කියයිද යේෂාන්? තව ඒවා හැබැයි යේෂාන් ගිහිල්ලා කියනවා මෙහෙම 4 සිට 20 තෙක් 4 ගුණාකාර ටික කියන්න කියනවා. එතකොට එයා කියන්නේ මේ ටික විතරයි නේද? ඔව් සර්. එතකොට පොදු ලක්ෂණයේ ලියද්දි පුතේ ඒ අවයව ටික විතරක් එන විදිහට ලියන්න ඕන. තේරුණාද? තේරුණාද? හරි. 4යි 5යි කරන්න ටක් ගාලා. එතකොට මේ පාඩම ඉවරයි. අපි ලබන සතියේ පළවෙනි පාඩම කරමු. මම ටියුට් එක අද දාන්න. print out එකක් අරගෙන තියාගන්න. එතකොට ටියුට් එකේ කුලක පාඩමට අදාළ ප්‍රශ්න ටික ඔක්කොම කරන්න ඕන ගෙදරදී. ටියුට් එක දාපුවාම ඒකේ කුලක පාඩමට අදාළ වැඩ ටික කරන්න ඕන ඔක්කොම. ටියුට් එකේ වැඩ කරන්න දැන් ඔයාලා අලුත් පොතක් ගත්තද පන්තියට? ඔව් සර්. පිටු කීයක එකක්ද ගත්තේ? 200. අම්මා වෙන පොතක් කරන්නේ. කමන්නේ එහෙනම් ටියුට් එකේ වැඩවලට 80ක වගේ පොතක් ගත්තා නම් ඒක අර වෙනම පිළිවෙලයි දැන්. අපි මේ පොතේ නෝට් එක ලියලා අච්චු පොතේ අභ්‍යාස හදා යනවා. ඒතකොට ටියුට් එකේ වැඩ වෙනම කරගත්තා නම් ටියුට් එකේ වැඩවලට වෙනම 80 වගේ පොතක් ගන්නවද? හා සර්. 80 පොතක් අරගන්න ටියුට් එකේ වැඩ කරන්න. ටියුට් එකේ වැඩ මේ පොතේ ටියුට් එකේම ලියන්න පුළුවන් ඒවා ටියුට් එකේම ලියන්න. හරිද? හිස්තැන් තියලා තියෙන ඒවට. සමහර ඒවට ටියුට් එකේ ලියන්න ඉඩ තියලා නෑ පුතේ. ඒවා අර මේ 80 පොතේ ලියන්න. ඔහාරා ඔයත් ගන්නවද වෙනම පොඩි 80 වගේ පොතක්? දැන් ඔය පොතේ අපි දැන් මේ කොහොමත් නෝට් එක ලියලා අච්චු පොතේ අභ්‍යාස හදලා ඒව කරමු. ඊට පස්සේ පේපර්ස් වලට උත්තර ලියද්දිත් අපි ওই පොතේම ඉතුරු වෙනවනේ. පේපර්ස් වලටත් උත්තර ওই පොතේම ලියන්න. ටියුට් එකට වෙනම මේ පොතක් තියාගන්න. හරි ටියුට් එක අද දානවා. මේ සතියත් ලබන සතියේ ඒ කියන්නේ සඳුදා එන්න කලින් print out එකක් අරගන්න. හරි 4යි 5යි කරන්නකෝ. යේෂාන්ට ඕනේ නම් තව දැන් ওই පොතේත් ඕන නම් අර දෙකට බෙදලා වගේ ගන්න පුළුවන්. දෙකට කියන්නේ අගින් කොටසක් වෙන් කරලා. හැබැයි ඉතින් 80 පොතක් ගත්තා නම් ලේසි. දැන් ওই පොතේ අපි කොහොම හරි ඔක වැඩ කරන්න ගොඩක් වැඩ තියෙනවනේ ඉස්සරහට.
හා එනිසා සර්. අසුවේ පොතක් ටියුට් එකට ගන්නකො අසුවේ පොත අපි හමු දෙවෙනි වාරෙත් ඕකෙම ලියන්න පුළුවන් පිට උතුරු උනොත් ප්‍රශ්නයක් නැහැ නේ. ටියුට් එකට අසුවේ පොතක් ගන්න. हाँ सर හා හරි 4යි 5යි කරන්න බලන්න. ඉවර වෙලා කියන්න ළමයි 4යි 5යි. ඉවරයි සර්. ඉවරයි. හොඳයි. හරිනේ. හරි. අපිට කියනවා හතරවෙනි එක වෙන් රූප සටහනකින් x කුලකය නිරූපණය කර ඇත. x කුලකයේ අවයව සංගල වරහන් තුල ලියන්නලු. හරි. එහෙනම් අපිට x සමානයි කියලා මෙයාගේ අවයව ටික ලියුව හැකි. මොනවාද? a e i o u නේ? a e i o u a e i o u මම පොඩ්ඩක් මේ පැත්තට ගන්නම්කෝ. එහෙනම් x කුලකයේ අවයව ටික ලියුව හැකි a e i o u. මෙයාගේ පොදු ලක්ෂණය මොනවද පුතේ මේ? මේකට මොනවද අපි කියන්නේ? ඉංග්‍රීසි වලින් මොන අකුරු කියලාද කියන්නේ? ස්වරාක්ෂර. ස්වර අක්ෂර. අන්න හරියට නම් මෙයාට ලියුව හැකි ඉංග්‍රීසි හෝඩියේ ස්වර අක්ෂර. ස්වර අක්ෂර. හරි. 5 කරාද? පස්වෙනි එක කරාද? ළමයි. ඔහාර 5 කරාද පුතේ? ඇහුන්නේ नहीं सर නැහැ. ටක් ගාලා කරන්න පස්වෙනි ගාන. මෙයා පොදු ලක්ෂණයක් මගින් ලියන්න කියන. එතකොට ඉංග්‍රීසි අකුරකට සමාන කරගන්න. මොන හරි C හරි මොකක් හරි කමන්නේ. එතකොට සංගල වරහන් ඇතුලේ මේකම ලියන්න තියෙන්නේ. ඕක තමයි පොදු ලක්ෂණය. මෙයාව ඔහොමම ලියන්න තියෙන්නේ. ඔය ඉතින් ලක්ෂණේ දීලා තියෙනවනේ. ඊට පස්සේ අවයව ටික ලියන්න සංගල වරහන් ඇතුලේ. ඊට පස්සේ වෙන් රූප සටහනකින් දක්වන්න. හරි ඉවර වෙලා කියන්න.
හරි. එහෙනම් මොකද්ද පොදු ලක්ෂණය? 6ත් 25ත් අතර පහෙහි ගුණාකාර. හරි නේද? සංගලවරන්න ඇතුළේ ලිව්වා. කුලකය කියන වචනේ ලියන්නේ නැහැ සංගලවන්න දැන්. හරි මට කියන්න 6ත් 25ත් අතර පහේ ගුණාකාර අවයව ටික කියන්න. ඇහුන්නේ නැහැ. 15 20 ඇහුන්නේ නැහැ. 5 10 15 20 පහ 6ත් 25ත් අතර 6ත් 25ත් අතර පහයිනවද? පහ කියන්නේ 6ට අඩු කෙනෙක් නේද? ආ හරි. පහින්නේ නැහැ නේද? එහෙනම් කවුද එන්නේ? 10 10 15 20 10 15 20 6ත් 25ත්. එතකොට 6ට වැඩි 25ට අඩුයි. හරි. එහෙනම් මෙතන 10 15 20. හරි. පාඩම තේරුණාද පුතේ? පාඩම පැහැදිලිද? ඔව් සර් හරි නේද? එතකොට පාඩම ඔන්න ඉවරයි. අපේ අච්චු පොතේ අභ්‍යාසත් ඔක්කොම කතා කරා. හරි. එතකොට මම ටියුට් එක දානවා. ටියුට් එක දාපුවාම ඒක print out එකක් ගන්න. එතකොට ලබන සතියේ පළවෙනි පාඩම කරමු. සහ මේ ටියුට් එකේ කුලක පාඩමට අදාළ ගණන් ටික හදන්න. එතකොට ඒකේ තියෙනවා ලස්සනටයි පළවෙනි එක සමමිතිය කියලා තියෙනවා. ඊට පස්සේ දෙවෙනි පාඩම කුලක කියලා. ඒකෙම උත්තර ලියන්න තියෙන ඒවට වෙනම ඒකෙම ලියන්න. ඊට පස්සේ තව තියෙනවා පුතේ වෙනම ප්‍රශ්න. ඒ කියන්නේ වාර විභාගවලට අහන විදිහේ ප්‍රශ්න දාලා තියෙනවා. ඒ ටික වෙනම 180 පොතක් අරගෙන කුලක කියලා දාලා පිටු අංකය හරි ප්‍රශ්න අංකය හරි දාලා උත්තර ටික ලියන්න වෙනම පොතක. හරි නේද ළමයි? එතකොට මේ ටියුට් එකේ පළවෙනි වාරයට අදාළව සියලුම පාඩම් වලින් ප්‍රශ්න හදලා තියෙන. එතකොට වෙනම print out ගන්න අවශ්‍යතාවයක් නැහැ. ඒක ගත්තාම එච්චරයි. ඊට පස්සේ පළවෙනි වාරය ඉවර වෙනකම්ම වැඩ ටික කරගෙන යන්න විතරයි තියෙන එක. හරි නේද? හරි නේද? හරි සර් හරි. එහෙනම් වැඩ ටික ඉවරයි. එතකොට ලබන සතිය පළවෙනි පාඩම පටන් ගන්න. එතකොට ලබන සතියේදී අර ටික තියාගන්න කතුරපුයි ගම්බෝතලයකුයි පාට A4 කොළ 4ක් විතරයි මේ අරගෙන තියාගන්න. අපි සමමිති පාඩමේ පොඩි පොඩි වැඩ ටිකක් තියෙනවා කරන්න. මම කියන්නම් මොනවද කරන්න කියලා. හරි නේද? හරි. එහෙනම් සර් අදට ක්ලාස් එකේ නම් මෙතනින් නතර කරනවා. ටියුට් එක දාන්න print out එකක් අරන් කුලක පාඩමේ වැඩ ටික ඔක්කොම මේක ඉවර කරන්න එහෙනම් හරි නේද පුතේ? හරි. එහෙනම් ඊළඟ දවසේ හම්බෙමු ඈ. හරි එහෙනම් පරිස්සමට ඉන්න. අයිබෝවන්. සර් හරි අයිබෝවන්.